ජනප්‍රිය නිළි නිලෝෂි පවන්‍යාට මරණ තර්ජන. රටම කැළඹූ පුවත මෙන්න. මේ දිනවල කලා ලෝකයේ විවිධාකාරයේ සිදුවීම් හේතුවෙන් සමාජ මාධ්‍ය තුළ දැඩි ආందోලනයක් ඇතිව තිබෙනවා. ජනප්‍රිය රංගන ශිල්ಪಿණී නිලෝෂි පවන්‍යාටද එක්තරා ජනප්‍රිය නළුවෙකුගෙන් මරණ තර්ජන එල්ල වී ඇති බවටයි පැවසෙන්නේ. ඇය මුහුණු පොතේ සටහනක් තබමින් පවසන්නේ මෙවන් කතාවක්. අපිට මරණ තර්ජන කළ ඔබට සොබා දහම දුන් දඬුවම ගැන ඔබට හිතන්න දැන් හොඳම වෙලාව. අසංවේදී මිනිස්සු වැඩ කරන්නේ හිතේ කිසිම තෙතමනයක් නැති විදියට. මට ඒ ගැන පසුතැවීමක් නෑ. හැබැයි මුලින්ම සංවේදී හිතක් තියෙන සත්පුරුෂකම් තියෙන මනුස්සයෙක් වෙන්න. හුදෙක් ආදරයම විශ්වාස කරගත් ගැහැණිය ආදරය නිසාම ජීවිතය අහිමි කරගන්නේ නම්, ආදරය නිසාම රැවටේ නම් ඇය එහි නිහඬ දරා ගන්නේ ඇයි? ඕනවට වඩා ගැහැණු පිරිමින්වත් පිරිමි ගැහැණුන්වත් විශ්වාස නොකරන තරමට හැමෝම පරිස්සම් යනුවෙන් ඇය පවසනවා.